ඉතින් බලන්නකො මේ ඉන්නේ ඔයගොල්ලෝ හුඟක් කට්ටිය අඳුරන කෙනෙක්. ඉතින් ඇත්තටම කිව්වොත් මේ ඉන්නේ බුද්ධික රඹුක්කැල්ල අයියා. ඉතින් මීට අවුරුදු 10කට විතර කලින් තමයි මේ වීඩියෝ එක. ඇත්තටම කියනවා නම් මේ මට මේ වෙලාවේ මේ කියන්න ඕනේ බුද්ධික අයියා කියන්නේ මාර දක්ෂතා තියෙන කෙනෙක්. ඇත්තටම මේ ඔය අපි නිබස ගඟුලක් ඔතන අපි දැන් හිනා වෙලා හිනා වෙලා අන්තර බඩ රිදෙනකම්ම හිනා වෙලා ඇත්තටම බුද්ධික අයියා අමතක වෙන්නේ නෑ. මේ බුද්ධික අයියා අපිත් එක්ක ඊට පස්සේ නම් ට්‍රිප් ගියේ නෑ. මේ වුණාට ඉතින් ඒක ඒ අතීතේ මතක් කරලා තමයි මම මේ වීඩියෝ එක දැම්මේ. ඇත්තටම බුද්ධික අයියේ ඔයාට මේක දකිනවා නම් ඔයාට පුදුම හිතේ මේ වීඩියෝ එකක් තියෙනවද කියලා. මේ ඇත්තටම බුද්ධික අයියේ මාරම හැකියාවක් ඔයාට තියෙන මං හිතන්නේ අධ්‍යක්ෂකවරුත් ඔයාගෙන් මේ ඔයාගේ හැකියාවෙන් තාම උපරිම ප්‍රයෝජන අරගෙන නෑ කියලා තමයි කියන්නේ. මේ මං හිතන්නේ බුද්ධික අයියව දන්න අය දන්නවා ඇති එයා කොච්චර මේ ලස්සනට මේ විහිළු හිනා වෙන්නෙත් නැති වෙන්න හරි ලස්සනට ඒක මේ කියනවා. හරිම දක්ෂතා තියෙන අයියා කෙනෙක්. ඉතින් අයියා ඔයාට ඉතින් මම ජයෙන් ජයම ප්‍රාර්ථනා කරනවා. ඔයාගේ අනාගතය සුබ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මේ අපි හැමෝම මේ ඔයාට ඉතින් හරිම ආදරේ හැමදාම කලාකරුවෙක් හැටියට ඔයා යන මේ ඉදිරි පියවර ජයෙන් ජයම වේවා, මේ සාර්ථකම වේවා කියලා ඉතින් හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම කියන්න ඕනේ මේ හරිම හිත හොඳ මනුස්සයෙක්, ඕනෑම වෙලාවක මේ දුප්පත් පොහොසත්කම් නෑ. හරිම හිත හොඳ මේ මනුස්සයෙක් කියලත් මේ වෙලාවේ කියන්නම ඕනේ. මේ කන්ද උඩරට නුවර පළාතේ ඉන්න දක්ෂ තරුණයෙක්, දක්ෂ නිවේදකයෙක්. ඉතින් තවත් කියන්න තියෙන ඉතින් අයියාගේ අනාගතයට හදවතින්ම අපි හැමෝම සුබ පතනවා. ඉතින් බලන්නකෝ බලන්නකෝ ඉතින් පස්සේ දැන් ඔය මේ ඔය ඉතින් ලොකු හිනා යන ඒවා කිය කිය යන්නේ හොඳේ බලන්නකෝ.